මේ තියෙන්නේ ලංකාවේ තියෙන එකම Lamborghini Huracan Evo රථය. ඉතින් 610 horsepower සමග අපිට 600 Nm torque එක 5.2 liter V10 natural aspirated engine එකකින් ලබා ගැනීමේ හැකියාව හම්බ වෙලා තියෙනවා. ඉතින් 0 to 100 යන්න 3.2 seconds වගේ ඉතාමත් කුඩා කාලයක් තමයි මෙන්න මේ වාහනයට ගත වෙන්නේ. ඒ වගේම අපිට සම්පූර්ණයෙන්ම රිෆ්‍රෙෂ් වෙච්ච ඉන්ටීරියර් එකක් මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වගේ සම්පූර්ණයෙන්ම රිෆ්‍රෙෂ් ඉන්ටීරියර් එකක් එක්ක අපිට ජෙට් එකක වගේ මෙහෙම කෑල්ල උස්සලා වාහනේ ඔන්න ඔය විදිහට ස්ටාර්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපිට හැමතැනම මේ ලක්ෂරි ඔටෝමොබයිල් එකක සුපර් කාර් එකක් වුණත් ඒ හැමතැනකම බොහොම ලස්සන විදිහේ ඔයගොල්ලන්ට පේනවා වාහනේ එළිය බ්‍රේක් කැලිපර්ස් වගේම තමයි ඇතුළෙත් ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. බොහොම සොෆ්ට් මැට්ස් ෆ්ලෝර් මැට්ස් අපිට හම්බ වෙලා තියෙනවා. Lamborghini logo එක මේ ඔක්කොම බොහොම ලස්සනට ඒ විදිහටම හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම පළවෙනි පාරට අපිට සම්පූර්ණ ස්ක්‍රීන් එකක් මේ වාහනෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් හැම දෙයක්ම අපේ ෆෝන් එකක වගේ බොහොම ලේසියෙන් අනිත් සියලුම දේවල් ටික ඒ විදිහටම හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට ගියර් එකක් විදිහට මේකේ හම්බෙන්නේ මෙන්න මේ විදිහට තමයි ප්ලස් එකට දාන්න තියෙන්නේ. ඔන්න අපි දැන් වාහනේ ඉස්සරහට අපිට යන්න පුළුවන්. ඊට අමතරව රිවර්ස් එකට සහ මැනුවල් මෝඩ් එකට මෙන්න මෙතනින් දාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 2 seater car එකක් විදිහට තමයි අපිට මෙන්න මෙයාව බලා ගන්න හම්බ වෙන්නේ. අපි එහෙමම රියර් සයිඩ් එකට ගියොත් මෙන්න මෙතනින් තමයි අපිට එන්ජින් එක බලා ගන්න තියෙන්නේ. ඒත් එක්කම වාහනේ මෙන්න මෙතනට ආවහම අපිට මේ වාහනේ ෆයරින් ඕඩර් එක මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ගයිගැන්ටික් ඩුවල් එක්සෝස් මෙන්න මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම වාහනේ සද්දේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්.